අවංක දෙයක්. හෘද සාක්ෂිය දන්නවා ඇත්ත නැත්ත බොරුව වංචාව මොකද්ද කියලා. ලෝකයා මොකක් කිව්වත් කම්පා වෙන්න එපා. හෘද සාක්ෂියට එකඟ නම් අවංක නම්. ඒක මම හරි කියලා මම දන්නවා නම් දුක් වෙන්න කාරණයක් නෑ. අර තාත්තයි පුතයිනේ අර බූරුවෙක් අරගෙන යනවනේ. පුතා බූරුවගේ පිටේ නැගලා යනවා. ඒ යනකොට මිනිස්සු මොකද්ද කියන්නේ? තාත්තට බනිනවා පුතා පයින් යනකොට තාත්තා පිටේ යනවා කියලා. ඊට පස්සේ පුතා බූරුවගේ පිටේ නගිනවා තාත්තා බැහැලා යනවා. ඊට පස්සේ පුතාට බනිනවා තාත්තා බිම් පයින් යනකොට පුතා පිටේ නැගලා යනවා කියලා. පස්සේ දෙන්නම නැග්ග බූරුවගේ පිටට. අයෙත් බයින්න ගත්තා පුදුම මිනිස්සුනේ බූරුවට වද දෙන්නේ ඇයි පව් කියලා. දෙන්නම බැස්ස බූරුවගේ පිටේ. අයෙත් බයින්න ගත්තා මෝඩ මිනිස්සු බූරුවෙක් තියාගෙන පයින් යනවා කියලා. ඊට පස්සේ මොකද කරේ? දෙන්නම බූරුව අරගෙන කරේ තියාගත්තා. එහෙමයි. ලෝකයා කියන එව්ව කොරන්න ගියොත් එහෙම අපිටත් වෙන්නේ බූරුව කරේ තියාගෙන යන්න. ඒ හින්දා මම වෙනතුන්ට පැහැදිලි කරන්නේ ඔය කවදාවත් කුලප්පු වෙන්න කලබල වෙන්න එපා ලෝකයා කියන ඒවාට.